ජීවන චර්යා සහ කාර්යක්ෂමතා සංවර්ධන උපදේශක, ධනාත්මක චින්තක ආචාර්ය ජීවන්ත පෙරේරා සමගින්. Brilliant Mind. වාසනාවන්ත දවසක්. අද දවසේදී අපි කතා කරනවා අවස්ථාවන් ගැන. Opportunities. චීන ජාතික සුන් සූ කියනවා ජයග්‍රහණය ලැබෙන්නේ ප්‍රශ්නවලදී අවස්ථාවන් සොයා ගැනීමෙන්. ඒ කියන්නේ victory comes from finding opportunities in problems. සෑම ගැටලුවකම, සෑම ප්‍රශ්නයකම, සෑම අභියෝගයකම අවස්ථාවන් ගොඩක් රැඳිලා තියෙනවා. අපි කොහොමද මේ අවස්ථාවන් අපි හරියට අඳුනගන්නේ? පළවෙනිම දේ අපේ ඇස් කන් විවෘතව තබා ගන්න වෙනවා. අපගේ මනස ප්‍රමුඛව තබා ගන්න වෙනවා. එතකොට තමයි අපි අර ග්‍රහණය කරගන්න ඇසෙන් කනෙන් ග්‍රහණය කරගන්න දේ මනසෙන් හරියට තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට දියුණුව සඳහා පුහුණු වෙන්නම වෙනවා. එතකොට තමයි අවස්ථාවෙන් හරියට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ අපේ ජීවිතයට. ඔබට අවශ්‍ය හෙට දවස ගොඩනගා ගැනීමේ අවස්ථාව තියෙන්නේ අදයි. බෙලි ජෝ ඇමරිකානු ජාතික විද්‍යාඥවරියක්. ඇය ලස්සන කියමනක් කියනවා. කාලය සීමිත වන අතර සමහර අවස්ථා කිසි විටකත් නැවත සිදු නොවේ. Time is limited and some opportunities never repeat themselves. ඒ නිසා අපිට අද ලැබෙන අවස්ථාව ඒ අදම ප්‍රයෝජනයට ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ අවස්ථාවන් අතහරින්න එපා. අවස්ථාවන් අත නොහරින ලස්සන ජීවිතයක් ඔබට ළඟා වේවා. 2023 වසරේ ආසියාවේ විශිෂ්ටතම පුහුණුකරු සම්මානලාභී ආචාර්ය ජීවන්ත පෙරේරා සමගින්. Brilliant Mind.